සුබ දවසක් සියලු දෙනාටම. අපි අද බලන්න යන්නේ අලුත්ම ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන AI image generate කරගන්නේ කොහොමද කියන එක. මුලින්ම ඔයාලා Google Chrome එකට ගිහිල්ලා Google Gemini එකට ලොග් වෙන්න. Google Gemini එකට ලොග් වෙලා ධන ලකුණට යන් තියෙන ඉරි කෑලි දෙක උඩ ක්ලික් කරගෙන එතනින් create image තෝරාගන්න. ඊට පස්සේ ධන ලකුණ ක්ලික් කරලා අප්ලෝඩ් ෆයිල් ගිහිල්ලා ඔයාලගේ ගැලරි එකේ තියෙන ඔයාලගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න. මේ විදිහට මම මගේ ගැලරි එකේ තියෙන ෆොටෝ එකක් Google Gemini එකට අප්ලෝඩ් කරගන්නවා. හරි, දැන් මම describe your image කියන තැනට මගේ ප්‍රොම්ප්ට් එක ඇතුළත් කරගන්නවා. මේ විදිහට මගේ ප්‍රොම්ප්ට් එක ඇතුළත් කරගෙන මම එන්ටර් දෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මං අප්ලෝඩ් කරපු ෆොටෝ එකට අදාළව ලබා දුන් ප්‍රොම්ප්ට් එකට ඉමේජ් එකක් ජෙනරේට් වෙලා තියෙන ආකාරය. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මම Google Gemini එකෙන් ක්‍රියේට් කරගත්ත ෆොටෝ 10ක්. ඒ වගේම ෆොටෝ එක ඉදිරියෙන් බලා ගන්න පුළුවන් වෙනවා මම ඇතුළත් කරපු ප්‍රොම්ප්ට් එකත්. ඔයාලටත් මේ විදිහෙම ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න ඕනි නම් අදාළ ඉමේජ් එක ඉදිරියෙන් තියෙන ප්‍රොම්ප්ට් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ෆොටෝ එක අයින් කරලා ස්ක්‍රීන්ෂොට් එක විතරක් ක්‍රොප් කරගන්න. ස්ක්‍රීන්ෂොට් එක ක්‍රොප් කරගෙන ඔයාලට නිර්මාණය කර ගැනීමට අවශ්‍ය ෆොටෝ එකයි ස්ක්‍රීන්ෂොට් එකයි දෙකම Google Gemini එකට අප්ලෝඩ් කරන්න. Google Gemini එකට අප්ලෝඩ් කරලා එන්ටර් කරන්න.